අයිබෝන් වල හැමෝටම අදත් එන්ඩිස් කුක්බුක් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. අද අපි රසම රස chili garlic potato wedges හදනවා. හරිම ලේසි රෙසිපි එකක්. ඒ වගේම හරිම රසයි. ඕන කෙනෙක්ට ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු chili garlic potato wedges හදන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. සාමාන්‍ය ප්‍රමාණය අලගෙඩි 3යි, පාන් පිටි කෝප්ප කාලයි, වතුර කෝප්ප 3න් 1යි, සුදු ලුණු බික් 1යි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කෑලි මිරිස් තේ හැඳි භාගයයි, ඔරිගානෝ තේ හැඳි භාගයයි, රස අනුව ලුණු අරගන්න. ඒ වගේම තමයි කොත්තමල්ලි කොළ හරි ඩිල් කොළ හරි අරගන්න පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ප්‍රමාණයන් සහිතව දාලා තියෙනවා. මුලින්ම අපිට මීඩියම් සයිස් එකේ අලගෙඩි 3ක් ඕනේ. දැන් ඒ ටික සුද්ධ කරලා හොද ගන්න ඕනේ. හරි මේ තියෙන මේ විදිහට පොතු ඉවත් කරගෙන හොදගත්ත අලගෙඩි. දැන් මේ එක ගෙඩියක් දිග අතට කෑලි 8කට කපා ගන්න ඕනේ. ඒ විදිහට අලගෙඩි 3ම කෑලි 8කට කපා ගන්න ඕනේ. ඉතින් ඔයා තාම ඉන්ඩිස් කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාතේ තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන බටන් එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. හරි ඔන්න එක ගෙඩියක් කපාගෙන ඉවරයි. අනිත් ටිකත් මේ විදිහටම කපා ගන්න ඕනේ. මේ තියෙන මේ විදිහට කපාගත්ත අල ටික දැන් මේ කපාගත්ත අලවලට වතුර දාලා වතුර තියන්න ඕනේ විනාඩි 30ක්. ඊළඟට නටන වතුරේ තඹ ගන්න ඕනේ විනාඩි 5ක්. ඒ විදිහට විනාඩි 5ක් තඹ ගත්තට පස්සේ මේ ටික බාගෙට ඉදෙනවා. හරි මේ තියෙන්නේ මේ බාගෙට උයාගත්ත අල. දැන් ඒ ටික නිවෙන්න තියන්න ඕනේ පැත්තකින්. ඒ ටික නිවෙනකන් අපි බැටර් එක හදාගමු. ඒකට මුලින්ම ඕනේ පාන් පිටි කෝප්ප කාලක්, රස අනුව ලුණු, ඔරිගානෝ තේ හැඳි භාගයක් සහ මිරිස් තේ හැඳි භාගයක්. ඒ ටික එකතු කරලා මේ වගේ කලවම් කරගන්න ඕනේ. දැන් වතුර කෝප්ප 3න් 1ක් මේ වගේ ටික ටික එකතු කරන ගමන් මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඔයා තාම ඉන්ඩිස් කුක්බුක් YouTube channel එක subscribe කරලා නැත්නම් හරි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පාතේ තියෙන subscribe button එක click කරලා ඊළඟට එන bell icon එකේ all කියන බටන් එක press කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. දැන් බේන්න මේ වගේ බැටර් එකක් තමයි හම්බෙන්නේ. ඊළඟට අපි අර බාගෙට තම්බ ගත්ත අල මේ වගේ අරගෙන බැටර් එකේ තවර ගන්න ඕනේ. මේ විදිහට ඉතුරු අල කෑලි ටිකෙත් බැටර් එක තවර ගන්න ඕනේ. දැන් මේ විදිහට පෑන් එකේ මම තෙල් රත් කරගෙන තියෙනවා. පොල් තෙල් තමයි අරගත්තේ. දැන් කරන්න ඕනේ අපි අර කලින් බැටර් එකේ ගාලා තවර ගත්ත අල ටික මේකට දාලා රන්වන් පාට වෙනකම් බෙද ගන්න එක.
පැති හරවන ගමන් විනාඩි 3ක් විතර බැද ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මේවා රන්වන් පාට වෙලා තියෙනවා. දැන් ඉතින් මේක තෙල් එකෙන් එළියට ගන්න පුළුවන්. ඊළඟට පෑන් එකට බටර් මේස් හැන්දක් දාගෙන තියෙනවා. දැන් ඒකටම ග්‍රේට් කරගත්ත සුදු ලුණු බික් එකක් මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ එකතු කරගන්නේ කෑලි මිරිස් තේ හැඳි භාගයක් අරගත්තා. දැන් මේක ටෙම්පරාදු වෙනවා සුවඳ එනකොට අපි අර කලින් බැදගත්ත අල ටික මේකට එකතු කරගමු. ඒ ටික මේ විදිහට කලවම් වෙලා ඉවර වුණාට පස්සේ ලිප ඕෆ් කරන්න. ඊළඟට පොඩිවට කපාගත්ත ඩිල් කොළ හරි කොත්තමල්ලි කොළ හරි එකතු කරලා කලවම් කරගන්න ඕනේ. මම ගන්න ඩිල් කොළ. ඉතින් ඔයාලඟ මේ දේවල් නැත්තම් ඔයාලට පුළුවන් කරපිංචා කොළ ටිකක් එකතු කරගන්න. ඔන්න දැන් හදලා ඉවරයි. මේ තියෙන අපි හදපු chili garlic potato wedges අපි බලමු කොහොමද රස කියලා. ඇත්තටම ගොඩක් රසයි. ඔයත් මේක හදලා රස කොහොමද කියලා පාතින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයා වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාලා තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා අදහසත් මේ වීඩියෝ කටින් සඳහන් කරන්න. ඉතින් channel එක subscribe කරලා මට පුංචි දවයක් කරන්න අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.